ජීවිතේ තවත් දවසක් ගෙවුනේ කොහොමද කියලා බලන්න. අද අපි මේ දෙන්නත් එක්කම යන්නේ අපේ ජීවිතේ වැදගත් වැඩකට. ඉතින් ඒ වැඩෙන් පස්සේ අපි එහෙමම ආවා කැලණි පන්සලට. ඊට පස්සේ වැඳලා ටිකක් වෙලා ඉඳලා අපි යනවා අපි කැලණි පන්සල් ආවොත් යන දිහාට. කැලණි පන්සල ළඟ තියෙන ශ්‍රී විහාරයකට උදේටයි දවල්ටයි කන්න. එදා ඊට පස්සේ අපිට තිබුණා හවස අපේ යාළුවෝ දෙන්නත් එක්ක මයිකල් මූවි එක බලන්න යන්න. අපිට උදේ වැඩ තිබුණත් එක්ක හින්දා පරක්කු වුණා යද්දි කොහොම හරි මූවි එකෙන් මුල් ටික ගිහින් තිබුණා. මම සාමාන්‍යයෙන් පොප්කෝන් ෆෑන් කෙනෙක් නෙමේ. හැබැයි මගේ යාළුවා මෙන්න මේ කැරමල් පොප්කෝන් එකට නම් මාව ඇඩික්ට් කෙරෙව්වා. මූවි එක බලලා ඉවර වෙලා අපි යනවා බම්බලපිටියේ තියෙන බිග් ප්ලේට් එකට. අපි එදා ඕඩර් කරේ ඉන්දියන්. කෑම මාරම රහයි. පෝෂන් එකත් හොඳට තිබුණා. ඊට පස්සේ අපි යනවා ග්‍රේප් රනර් එකට ඩෙසර්ට් වලට. එතනින් එහාට මට මුකුත් රෙකෝඩ් කරන්න වුණේ නැහැ. එහෙනම් අද මගේ වීඩියෝ එක බලපු හැමෝටම ගොඩාක් thank you. ආපහු අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු..